ආයුබෝවන් කියලා පිළිගන්නවා හැමදෙනාම. ඉතින් විකුණන්න තියෙන තවත් ත්‍රී වීල් කීපයක විස්තර තමයි කියන්න යන්නේ. ඉතින් මේ ත්‍රී වීල් ටික තියෙන්නේ බදුල්ල පින්නරාව තමයි තියෙන්නේ. ඉතින් පාර අයිනම තමයි සේල් එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට දැන් මේ ත්‍රී වීල් වල කන්ඩිෂන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම ත්‍රී වීල් එකකම 100%ක්ම කන්ඩිෂන් තියෙනවා. බොඩි පේන්ට් ඒ වගේම මේකේ ටෙන්ට්, බැටරි. ඉතින් මේවා හැම එකක්ම මෙයා අඩුපාඩු ඔක්කොම හදලා තියෙන්නේ. ඉතින් මේ ත්‍රී වීල් එක ගන්න ඉන්න කෙනෙක්ට කරන්න කිසිම දෙයක් නෑ. අරන් පදින්න විතරයි තියෙන්නේ. ඉතින් ලීසින් පහසුකම් ගැන කතා කරොත් එහෙම 70ක් දක්වා ලීසින් ගන්නත් ඔයගොල්ලන්ට පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ අතේ පොඩි ගාණක් තියෙනවා නම් ඩවුන් පේමන්ට් එක පොඩි ගාණක් දාලා වුණත් ඔයගොල්ලන්ට මේ ත්‍රී වීල් මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මං කලින් කිව්වා වගේ මේ ත්‍රී වීල් එක තියෙන්නේ බදුල්ල පින්නරාව තමයි තියෙන්නේ. ඉතින් ඌව පළාතේ ඉන්න කට්ටියට ගොඩක් වැදගත් වෙයි. බදුල්ල ටවුන් එකේ ඉඳන් බණ්ඩාරවෙල පැත්තට කිලෝමීටරයක් වගේ යනකොට බදුල්ල පින්නරාව තියෙනවා. ඉතින් පින්නරාව පාර අයිනෙම මේ ත්‍රී වීල් ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සේල් එකේ නම තමයි දේදුනු ඔටෝ. ඉතින් මේ සේල් එකේ මං කන්ටැක්ට් නම්බර්ස් ටික දාන්න ඔයගොල්ලන්ට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් නම්බර්ස් දෙකක් තියෙනවා 077 33 68 719 073 168 795. ඉතින් මේ නම්බර්ස් වල කතා කරලා මේ ත්‍රී වීල් වල වැඩි විස්තර ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔක මතක ඇතුව channel එක subscribe කරලා තියාගන්න. එතකොට මං ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් අද තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.